Good morning sir. වාඩි වෙන්න සර්. ඔව් සර්. මේ අර ට්‍රැවල් ඒජන්සි එකද? ඔව් සර්, අපි පට්ට travels. Right. I'm the one who called before. I want to go to Australia. Gehan. Yes. Yes. Sir, අපිට ඔක්කොම හැන්ඩල් කරන්න පුළුවන්, කිසි දෙයකට බය වෙන්න එපා. අපිට වීසා ප්‍රොසෙසිං, එතකොට ටිකටිං, ට්‍රාන්ස්ෆර්, එතකොට ඊට අමතරව ලවුන්ජ් ඇක්සස්, අපිට ඔක්කොම end to end handle කරන්න පුළුවන් සර්. මේක one stop shop එකක්. ආ ෂා. ඒ කිව්වේ මං සල්ලි දුන්නොත් ඔයගොල්ලෝ ඔක්කොම කරනවා. අපි ඔක්කොම හැන්ඩල් කරනවා සර්. සර් කිසි දෙයකට බය වෙන්න එපා. Right. එතකොට කාඩ් ගන්නවද ඔයගොල්ලෝ? සර් අපි කාඩ් ගන්නවා, හැබැයි 3% පොඩ්ඩක් එක්ස්ට්‍රා එකතු වෙන නිසා සර්ට එක පොඩි පාඩුවක් වෙන්න පුළුවන් සර්. ආ බෝ එපා එපා එපා. මම කෑෂ් ගෙවන්නම්. ආ සර් කෑෂ් ගන්නවා. සර් විඩ්‍රෝල් එකක් කරනවද මොකක් හරි? ඔව් මං පල්ලෙහා ATM එකෙන් අරන් එන්නම්. සර් පල්ලෙහා ATM එකෙන් ගද්දි පොඩ්ඩක් පරිස්සමෙන් සුද්දෙක් එහෙම ළඟ හිටියොත් ගන්න එපා. මොකද සර් සල්ලි අපිට ගෙවලා යයි ඔස්ට්‍රේලියාවට. සර්ගේ ඉතුරු සල්ලි ඔක්කොම යයි රොමේනියාවට. අපෝ එපා එහෙනම් මම බැංක් ට්‍රාන්ස්ෆර් එකක් කරන්න. ඔව් ට්‍රාන්ස්ෆර් එකක් කරන්න පුළුවන් සර්, කිසි ප්‍රශ්නයක් නෑ. No problem. Okay. Thank you. Right. No problem. Sir. එහෙනම් අපි හවස 4ට හරියට වාහනේ එවනවා. හරියට හවස 4:03ට නැගෙනහිර බලාගෙන දකුණු කකුල ඉස්සරහින් තියලා සුබ මොහොතින් ගෙදරින් පිට වෙන්න. හරි? සුබ ගමන්. හරි, okay. Bye. See you. Bye bye.